හලෝනේ අද මම ඔයගලන්ව සාදරයෙන් පිළිගන්නවා ටෙක් YouTube channel එකට. ඉතින් අද මම අරන් ඇවිල්ලා තියෙන පොඩි වීඩියෝ එකක්. මොකද ගොඩක් කට්ටිය මගේ WhatsApp එකෙන් අහලා තිබ්බා මෙච්චර කාලයක් වීඩියෝ එකක් දැම්මේ නැති මොකද කියලා ගොඩක්ම කට්ටිය කියන ටික දෙනයි. ඉතින් මම හිතුවා ඒකට වීඩියෝ එකක් ගන්න. ඉතින් මේ දවස්වල වීඩියෝ එකක් දාන්නම බැරි වුණා. හැබැයි ඊයේ පෙරේදා දැම්ම වීඩියෝ එක. ඉතින් මෙච්චර කාලයක් වීඩියෝ ගේන්න බැරි වෙන්න හේතුව තමයි එකක් මගේ ලැප්ටොප් එක ස්ටක් වීම. ඒකේ මෙලෝ වැඩක් කරන්න බෑ. එඩිට් කරන්න ගියත් හිර වෙනවා. කලින් පුළුවන් වෙච්ච දේවල් දැන් බෑ. මොකක් හරි අවුලක් ගිහිල්ලා ඊට පස්සේ දැන් ඒ ප්‍රොබ්ලම් එක හරි ගස්සගත්තා. ලැප්ටොප් එකක් ගත්තා. ඒකේ අන්බොක්සිං වීඩියෝ එක දැම්ම ඔයගලන්ට. ඉතින් ඒ අන්බොක්සිං වීඩියෝ එක බලලා නැත්තම් දැන් ඕගලන්ට පේන කාඩ් එකෙන් ගිහිල්ලා ඒක බලත හැකි. ඉතින් ඒක තමයි ප්‍රධානම විදියට තිබ්බ එක කාරණයක් වෙන්නේ. අනිත් එක තමයි ඉතින් ගෙදර කියන්නේ ගෙදර වැඩ ආරෝමිය ඒ වගේ දේවල් තියෙද්දි කරන්න වෙලාවක් හම්බුන්නේ නැත්තම් ඉරවීම එච්චර ප්‍රශ්නයක් කරගත්තේ නැහැ. මම වැඩ කරනවා. ඉතින් ඒ වගේ දේවල් කීපයක් නිසා තමයි මට ඔයගලන්ට වීඩියෝස් ගේන්න බැරි වුණේ. ඉතින් දැන් ඉඳන් මම ඔයගලන්ට අනිවාර්යයෙන්ම සතියකට සැරයක් හරි අප්ඩේට් වීඩියෝ එකක් ගේනවා. ඉතින් ඒ අතරට ඇඩ් වෙනවා මේ වගේ ඔය ඔයගලන්ට ස්ක්‍රීන් එකෙන් පේන විදියට ADOBE Premiere Pro tutorials, ඒ වගේම ADOBE Photoshop tutorials, ඒ වගේම 3D වැඩ කරන්න පුළුවන් blend tutorials සහ GIMP එකේ tutorials වගේම තව ගොඩක් දේවල් වල tutorials ගේන්න බලාපොරොත්තු වෙනවා. ඒ වගේම මේ ළඟදීම මේ ලැප්ටොප් එකේ රිවිව් එකත් ඔයගලන්ට අරන් එන්න මම බලාපොරොත්තු වෙනවා. ඉතින් මම ඔයගලන්ට ආයෙත් කියනවා මාත් එක්ක රැඳී සිටින්න. මම ඉස්සරහට ගොඩක් වැදගත් වෙන වීඩියෝස් ගේනවා. ඒක නිසා stay tuned කියලා මම දැනට යනවා. අලුත් වීඩියෝයින් ආපහු හම්බෙමු. සුබ දවසක්.